හැමෝටම සුබ දවසක්. අද මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද සිංහල අකුරු කටහඬක් බවට පත් කරන්නේ කියලා. අද අපි බලමු සිංහලෙන් වොයිස් ඕවර් එකක් ජෙනරේට් කරගන්නේ කොහොමද කියලා. Google එකට ගිහිල්ලා සර්ච් කරන්න Google AI Studio කියලා මේ විදියට. ඊට පස්සේ පළවෙනියට එන ලින්ක් එකෙන් ඔයා යන්න Google AI Studio එක ඇතුළට. ඊට පස්සේ මෙතනින් get start කියන එක ඔයා ක්ලික් කරන්න. ඔයාට ලොග් වෙන්න ස්ක්‍රීන් එකක් ආවොත් ඒක සාමාන්‍ය විදියට ඔයා ඒක ඇතුළට ලොග් වෙන්න. ස්ටාර්ට් චැට් කියන එකට එකපාරක් ක්ලික් කරලා ටයිප් කරන්න පුළුවන් text to speech කියලා. මේ විදියට ටයිප් කරලා ඉවර වුණාට පස්සේ ඔයා එන්ටර් දෙන්න. එන්ටර් දීලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා text to speech කියලා. ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන උඩින් තියෙන එක ඔයා එකපාරක් ක්ලික් කරන්න. Google Gemini එකෙන් තමයි අපි මේක ක්‍රියේට් කරන්න යන්නේ. ඉතින් මම මෙතන single speaker audio කියන එක උඩ එකපාරක් ක්ලික් කරනවා. ඊට පස්සේ මෙතන model setting තියෙනවා. ඔයාලට පුළුවන් මේක මේ කරලා ටෙම්පරේචර් එක හදාගන්න. ඒ වගේම මෙතන voice කියලා එකක් තියෙනවා. voice කියන එක උඩ ක්ලික් කරලා ඔයා කැමති voice එකක් මෙතනින් try කරලා මෙන්න මේ විදිහට Got a project in mind? A voice එක තෝරගන්න. ඊට පස්සේ අපි යමු මෙතන text කියන එකට. මම මෙතනින් මගේ text එක copy paste කරගන්න. අපි මෙතන මේ run කියන එක උඩ ක්ලික් කරලා මේක ජෙනරේට් කරගමු. ඉතින් ඕකේ guys, ඔයාලා දකින්න ඇති කොහොමද අපේ voice එක ජෙනරේට් වුනේ කියලා. අපි දැන් මේක ඩවුන්ලෝඩ් කරගන්න නම් මෙතන ඉරි තුන උඩ ක්ලික් කරලා ඩවුන්ලෝඩ් කියලා තියෙන එක උඩ ක්ලික් කරලා මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න. ස්පීච් එක ජෙනරේට් වෙලා තියෙනවා. මම මේක දැන් ප්ලේ කරලා පෙන්නන්නම්.